ආයුබෝවන් ඉකෝ ෆියුචර් 25 channel එකට පිළිගනිමු. ඉතින් මේ අපේ channel එකෙන් අරන් එන පළවෙනි වීඩියෝව. අද අපි බලන්න යන්නේ අපේ ඉලෙක්ට්‍රික් ස්කූටර් එක හරි විදියට චාර්ජ් කරන ආකාරයයි. අපේ ස්කූටරේ අපි නිවැරදි ආකාරයෙන් චාර්ජ් කරාම බැටරිය වැඩි ආයු කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. අපේ YouTube channel එක subscribe කරලා bell icon එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙමනම් යමු අපේ කෙටි වීඩියෝව ඉස්සරහට. චාර්ජරය සම්බන්ධ කිරීම සඳහා මල්ටි ප්ලග් හා සොකට් භාවිතා නොකරන්න. චාර්ජරය ඍජුවම බලසැපයුමට සම්බන්ධ කරන්න. බැටරිය ආරෝපණය කිරීමේදී ට්‍රිප් ස්විච් එක ක්‍රියාත්මක වී තිබිය යුතුය. ස්කූටරය පැති ආධාරකයෙන් රඳවා නොතැබිය යුතුය. ස්කූටරය ප්‍රධාන ආධාරකයෙන් රඳවා තැබිය යුතුය. යතුරු ස්විච් එක ක්‍රියා විරහිත කර තැබිය යුතුය. නිර්දේශිත චාර්ජරය පමණක් භාවිතා කරන්න. චාර්ජරයේ දර්ශකය කොළ පැහැයෙන් දිස්වන තුරු බැටරිය සම්පූර්ණයෙන්ම ආරෝපණය කර යුතුය. චාර්ජ් කළ පසු පොට් එක වසා තබන්න.